Hi, ඉතින් ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් අදත් වීඩියෝ එකට පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට අරන් ආවේ travel vlog එකක්. ඉතින් දැන් වෙලාව කියනවා නම් පාන්දර 4:00 මාට ළඟයි. ඉතින් අද මේ යන්නේ ගාල්ල මාතර පැත්තට. ඉතින් තව ටික දෙනෙක් යනවා මේ ගමනට. ඉතින් අපි බලමු එක දවසින් අපිට මේ පැත්තේ කොච්චරක් දේවල් බලන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් මුලින්ම සර්විස් ඒරියා එකට ආවා. ඊට පස්සේ කොහෙටද යන්නේ කියලා මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් දැනට නම් weather එක shock. ඉතින් ඉස්සරහට කොයි විදියට වෙනස් වෙයිද කියන්න දන්නේ නැහැ. ඉතින් මේ ගමනට අපි 13 දෙනෙක් විතර ඉන්නවා. ඉතින් ඇත්තටම කියන්න ඕනේ මේක plan කරපු trip එකක් නෙවෙයි. කලින් දවසේ කතා වුණා. ඊට පහුවෙනිදා trip එක දාගත්ත කොහොම හරි ආවා. ඉතින් ওই විදිහට තමයි කරන්න ඕනේ. නැත්තම් ඔයාලටත් ඇති සමහර විට plan කර කර ඉඳලා ඒ දවස කල් යනවා ඊට පස්සේ ඒ trip එක යන්නම හම්බෙන්නේ නැහැ. ඉතින් ඇත්තටම කිව්වොත් මේ විදිහට තමයි කරන්න ඕනේ. හැමදේම එවෙලෙම plan කරා කොහොම හරි ඒ ගමන යනවා. ඉතින් ඒ විදිහට තමයි මේ ගමනත් ආවේ. ඉතින් දැන් මම නෙස්ටි එකක් බීලා ඊට පස්සේ යන්න ඕනේ වාහනේ තියෙන පැත්තට. මොකද දැන් අපි යන්න යන්නේ. ඉතින් දැන් අපි මුලින්ම යන්නේ මාතරට. අපි හිතුවේ ගාල්ලට යනවා කියලා විතරයි. ඒ වුණත් එවෙල පොඩක් කතා වෙලා ආය වෙනස් කරා මාතරටත් ගිහින්ම යමු කියලා. ඉතින් මේ තියෙන්නේ මාතර පල්ලිය. මම කලින් වීඩියෝ එකකත් පෙන්නලා තියෙනවා ඔයාලට. ඉතින් අනිවාර්යෙන් මේ පැත්තට ආවොත් මාතර පල්ලියටත් ඇවිත් තමයි යන්නේ. කොහොම හරි දැන් වෙලාව උදේ 9 මාට විතර ඇති. ඉතින් අද ඇත්තටම ක්ලයිමේට් එකත් මාර හොඳයි. ඉතින් ටයිම් එකත් අපිට තියෙන ඕන තරම්. ඉතින් අම්මයි මායිත් පොඩි පිච්චර්ස් ටිකක් පල්ලිය ළඟ අරගෙන ඊට පස්සේ අපි කට්ටියම ගියේ මාතර පල්ලිය ළඟම වගේ තියෙනවා පරවි දූපත කියලා තැනක්. ඉතින් පොඩි අයිලන්ඩ් එකක්. ඉතින් ඒකට යන්න තියෙන්නේ ඔන්න ඔය පේනවා වගේ පාලමක් තියෙනවා. ඉතින් ඒ පාලමේ ගිහින් ඊට පස්සේ තමයි තියෙන්නේ. ඉතින් බලන්නකෝ මාරම ලස්සනයි. මම මාර ආසයි මුහුද මේ විදියට දකින්න. ඉතින් මම මෙතන පිච්චර්ස් හෙනට ගත්තා, වීඩියෝස් ගත්තා. ඉතින් මාර ලස්සනයි ඇත්තටම. ඇත්තම මේ දවස තනිකරම බීච් එකත් එක්කම හිටපු දවසක්. හැම තැනම බීච් එක. ඉතින් ෂෝක්. ඉතින් ওই විදිහට ඉස්සරහට ගිහාම ලස්සන්ට ওই විදිහට පල්ලෙහාට බහින්න තැනක් තියෙනවා. ඒුණත් මම එතනට ගියේ නැහැ. මොකද තෙමුණාම කරදර නිසා. ඉතින් දැන් ඉස්සරහට ගියයින් පස්සේ තියෙනවා පොඩක් උඩට නගින්න වගේ තැනක්. ඉතින් එතන අපේ සෙරප්පු ඒ දේවල් ගලවලා චුට්ටක් උඩට නැගලා ওই විදිහට වටේම ලස්සන view එකක් තියෙනවා. ඉතින් ඈතට හැම දෙයක්ම ලස්සන්ට පේනවා. ඉතින් මෙතන පොඩි ටෙම්පල් එකක් වගේ තමයි තියෙන්නේ. හැබැයි ඒකට ටෙම්පල් එකක් කියනවද කියන මං හරියට දන්නේ නැහැ. ඉතින් අපි ඊට පස්සේ එතන ගොඩක් වෙලා ඉඳලා දැන් ආපහු යන්න තමයි යන්නේ. ඉතින් බලන්නකෝ මාර ලස්සනයි මෙතන. මට ඒ ලස්සන හැමතිස්සෙම ඔයාලට කියවෙනවා. ඉතින් ওই තියෙන්නේ. ඉතින් ඔතනට තමයි අපි දැන් ගියේ. ඒසේ මට අඹ කෑල්ලකුත් හම්බුණා. මම ඒකත් කන ගමන් තමයි හිටියේ. ඉතින් ඒක මාර රසයි. ඉතින් අද අපි බලමු එක දවසින් අපිට ගාල්ල මාතර පැත්තේ මොනවාද බලන්න තියෙන දේවල් කියලා. ඉතින් කියන්න ඕනේ දැන් ඔයාලටත් එහෙම හිතිලා ඇති. දැන් අපි ස්කූල් එකෙන් ට්‍රිප් යනකොට අපිට එක දවසින් බලන්න ගොඩක් දේවල් තියෙනවනේ. ඒ හැම එකක්ම අපි බලනවත් එක්කනේ. ඒ වුණත් අපි ගෙදර අයත් එක්ක නැත්නම් අපි වෙනමම ට්‍රිප් එකක් යනකොට එහෙම අර බලන්න තරම් ටයිම් එකක් නැහැ.
ඉතින් අද මේ ඇවිත් ඉන්නේ දැන් මඩොල් දුවට මාටින් වික්‍රමසිංහගේ ගෙදරට ගිහින් තිබුණාත් මඩොල් දුව බලන්න ඇවිත් නැහැ. ඉතින් මේ ෆස්ට් ටයිම්. ඉතින් ওই විදිහට බෝට් ටුවර්ස් එහෙම තියෙනවා. අපි ගිය එක රුපියල් 2500ක් වගේ තමයි චාර්ජ් කරේ මඩොල් දුවට යන්න. ඉතින් ওই විදිහට ලස්සනට වටේම පේනවා. ඉතින් මාර ලස්සනයි. ඉතින් මම මෙතනත් වීඩියෝස් ගොඩක් ගත්තා. ඉතින් මම ඔයාලට ඒ දේවල් ටිකක් පෙන්වන්නම්. ඉතින් හරිම ළඟයි හැබැයි. ලොකු දුරක් නැහැ මෙතන ඉඳන්. ඉතින් අපි බලමු කොයි විදිහටද පේන්නේ කියලා. ඉතින් ওই විදිහට මඩොල් දූවට ආවයින් පස්සේ ලස්සන්ට නේචර් එක තියෙනවා. ඔයා නේචර් එකට ගොඩක් ආදරය කරන කෙනෙක් නම් ඔයා මෙතනට ගොඩක් ආස වෙයි. ඉතින් ඒ වගේම තමයි තව දෙයක් කියන්නත් ඕනේ. ටිකක් ඇවිදින්න අමාරුයි වගේ නම් මෙතනට එන්නේ නැතු වෙන්න තරමටම හොඳයි. මොකද අර වැල් වැල් වගේ තියෙනවා. ඉතින් ඒ වලින් තමයි සමහර වෙලාවට යන්න තියෙන්නේ. ඉතින් මම දාංගිය ස්ලිපර්ස් ටිකක් චුට්ටක් ලිස්සන ගතියයි. අනිත් එක මෙතන ටිකක් මඩ වෙලා. එතකොට අර ලෙස්සෙන්න බලනවා. ඉතින් කොහොම හරි වැටෙන්නේ නැතුව ෂේප් එකේ මඩොල් දුව වටේටම බලන්න ගියා. ඉතින් මෙතන නම් මොකද්ද කියන්න දන්නේ නැහැ. ඉතින් එතන ගහක් වගේ තමයි තිබුණේ. ඉතින් ওই විදිහට එන අමාරුවෙන් අමාරුවෙන් යන්න තියෙනවා. ඉතින් දැන් නම් චුට්ටක් අවුයි. මොකද මේ ටයිම් එකට මේ පැත්තේ ටිකක් රස්නෙත් වැඩිනේ. ඉතින් ඉක්මනටම දැන් අපි යනවා බීච් එකක් තියෙන තැනකට. ඒ වගේම තමයි ලන්ච් එකත් කොහෙන් හරි ගන්න ඕනේ. ඉතින් අපි බලමු මොන මොන විදිය දේවල්ද තියෙන්නේ කියලා. ඉතින් අපි හෙනට එක එක විදිය දැන් බලලා කොහොම හරි එක තැනක් හම්බුණා. ඉතින් මට කන වෙලාවේ වීඩියෝස් වැඩිය ගන්න හම්බුන්නේ නැහැ. මොකද කට්ටිය එහා පැත්තේ හිටපු පොඩි අය දෙන්නේ තුන්දෙනෙක් මට hina වෙනවා. ඉතින් ඒ වෙලාවේ වීඩියෝ කරද්දි. ඉතින් කොහොම හරි අපි ඊළඟට ආවේ ටර්ටල් බීච් එකට. ඉතින් මෙතන හරිම ෂෝක්. මම දැන් ඔයාලට පෙන්නන්නම් කවුද අපිව බලන්න ආපු කට්ටිය කියලා. ඉන්න පෙන්න. ඉතින් මෙතන කට්ටිය මාරු විදිහට කෑ ගහනවා. සමහර අය මෙයාලට බයයි. ඉතින් මම නම් හරිම ආසයි. ඉතින් මෙයාලට කෑම දෙන්න ගිහින් මගේ අතත් එක්ක එක්කෙනෙක් හැපුවා. මාරු විදිහට රිදුනා ඒ වෙලාවේ. ඉතින් නාලා ඉවර වෙලා ඊට පස්සේ ඇඳුමක් මාරු කරගෙන මේ තමයි මගේ අද අවුට්ෆිට් එක. මම හිතුවා මේ පැත්තට එනකොට ටිකක් මේ විදිය එකක් මැච් වෙයි කියලා. ඉතින් අනිත් එක රස්නෙත් එක්කනේ. ඉතින් මෙතන ඇත්තටම දාලා යන්න හිතෙන්නෙම නැති තරම්. ඒ තරම් ෂෝක්. ඉතින් මෙතන ෆොටෝස් වීඩියෝස් ටිකක් අරගෙන ඊට පස්සේ අපි යන්නේ කොහෙටද කියලා මම ඔයාලට දැන් පෙන්නන්න. ඉතින් දැන් නම් ඔයාලා දන්නව ඇති කොහෙටද මම මේ ඇවිත් ඉන්නේ කියලා. අපි ආවේ ගාලු කොටුවට. ඉතින් දැන් වෙලාව හවස 4:00 මාට විතර ඇති. ඉතින් මේ වෙලාව හොඳටම මැච් වෙනවා ගාලු කොටුවේ ඇවිදින්න. මොකද සන්සෙට් එක උනත් ලස්සනට බලන්න පුළුවන් හින්දා. ඉතින් ওই විදිහට පොඩි පොඩි ස්ටෝල්ස් වල ලස්සන දේවල් තිබුණා. ඉතින් ෆොරිනර්ස්ලත් ගොඩක් ආසයිනේ මේ වගේ දේවල් බලන්න. ඉතින් මමත් චූටි වීඩියෝස් ටිකක් අරගත්තා ඔයාලට පෙන්වන්න. ඉතින් හරිම ලස්සන දේවල් ටිකක් එතන තිබුණා. ඉතින් අද පබ්ලික් හොලිඩේ එකක්. ඒ හින්දා ගොඩක් කට්ටිය මේ පැත්තට ඇවිත් ඉන්නවා. ඉතින් මම පෙන්නන්නම් ඔයාලට කොච්චර කට්ටිය ඉන්නවද කියලා. ඉතින් ওই විදිහට ලස්සන දේවල් තිබුණා. ඊට පස්සේ ලස්සන රෙස්ටෝරන්ට් වගේයක් තිබුණා. මම ඒවට මාරම ආසයි. ඉතින් මම පිච්චර්ස් ගන්නම තමයි ගොඩක්ම ගියේ. ඉතින් ඇත්තටම ඒවල තියෙන්නේ අමුතුම වයිබ් එකක්. මං ආසයි ඒ විදිහට. ඉතින් කියන්න ඕනේ මේ ටයිම් එක නම් ඇත්තටම ඇවිදින්න හරිම ෂෝක්. මොකද අවුව උනත් ගානට තියෙන්නේ. ඉතින් සන්සෙට් එකත් බලන්න පුළුවන්. ඉතින් මම නම් මේ පැත්තේ වගේ හිටියා නම් අනිවාර්යෙන් මට පුළුවන් හැම වෙලාවකම වගේ ඇවිදින්න එනවා. මොකද අපේ මෙන්ටල් හෙල්ත් එකටත් ගොඩක් වැදගත් මේ විදිහට ටිකක් නිදහසේ රිලැක්ස් වෙන එක. ඉතින් ওই විදිහට මම දැන් උඩටම යනවා. මම පෙන්නන්නම් ඔයාලට ලස්සනම ලස්සන view එකක්.
පුළුවන්. ඉතින් මම මේ තියෙන දේවල් ඔයාලට විස්තර කරන්න යන්නේ නැහැ. මොකද ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම මේ තැන් දන්නව ඇති. ඉතින් ඇවිත් ඇති නිතරම. ඒකින් දා මම මන් දාගෙන ලස්සන ඔයාලට පෙන්වනවා. ඉතින් ඒ වගේම තමයි මේ තියෙන මුහුදේ පාට අපේ පැතිවලට වඩා ගොඩක් වෙනස්. අනිත් එක හරිම ලස්සනයි කලයක උනත්. ඒකින්ද තමයි ගොඩක්ම ආස හිතෙන්නේ. ඉතින් මුළු ගාලු කොටුව පුරාම ඇවිද්දා හවස් වරුවම ඉතින් ටයිම් එකත් ඇති තරම් තිබුණා. ඉතින් ලස්සන ෆොටෝස් ගත්තා. ඔයාලට ඒක බලන්න පුළුවන් මගේ ඉන්ස්ටාග්‍රෑම් එක ෆලෝ කරලා තියාගන්න. එතකොට මම දාන ස්ටෝරීස්, පෝස්ට් ඉතින් ඒ හැම දෙයක්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මන්නම් ට්‍රැවල් කරන්න ආසම පැත්තක් තමයි ගාල්ල මාතර කියලා කියන්නේ. ඉතින් නුවර එළියටත් ගොඩක් ආසයි. ඒ වුණත් මේ පැත්තටත් මේ පැත්තේ තියෙන වයිබ් එකට මාර විදියට ආසයි. ඉතින් අද මෙතන අපි විතරක් නෙවෙයි තව ගොඩාක් අය ඇවිත් ඉන්නවා. ඉතින් අර එතකොටත් ෂෝක් නැත්තම් අපි විතරක් ඉන්නකොට නිකන් පාළුවි වගේනේ. ඉතින් අද වීඩියෝ එකත් එකතු වුණු ඔයාලා හැමෝටම thank you so much. මම හිතනවා ඔයාලා වීඩියෝ එක enjoy කරන්න ඇති කියලා. මම දැන් ඉන්නේ ගෝල් ෆෝට් එකේ. ඉතින් අද ක්ලයිමේට් එකත් ගොඩක්ම හොඳයි. නැත්නම් සමහර දවස් වලට අපි ගොඩක්ම ගෝල් වෙන දවස් වලට වහිනවා. ඉතින් ඒකෙන් හින්දා අද නම් එහෙම නැහැ අද ෂෝක්. ඉතින් අද මම වීඩියෝ එක නම් මෙතනින් නවත්තනවා. වීඩියෝ එකට ඔයා කැමති නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. next week එකේ තවත් අලුත්ම අලුත් බ්ලොග් එකක් අරන් ඔයාලව හම්බ වෙන්නම්. bye.